ඔයා දැන් මේක තුලා ඉන්නේ IC Academy Code ඩිරුන් මල්ලිකන්ගෙන තවත් සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මම හිතනවා අද නම් මේ වීඩියෝ එකට හොඳ වීඩියෝ එකක් වෙන්නේ නැති කියලා. මොකද ගොඩක් දෙනෙක් හොයන දෙයක් තමයි කොහොමද PC එකෙන් TikTok වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කියලා. ඉතින් ඔයා දන්නා මේනකොට ගොඩක් දෙනෙක් ෆෝන් එකෙන් වීඩියෝ එඩිට් කරනකොට යූස් කරන හොඳම software එක තමයි CapCut කියන free software එක. ඉතින් නැත ඇප් එක. ඉතින් මේක මම හිතන විදිහට දැන් ගොඩක් දෙනෙක් ඩවුන්ලෝඩ් කරගෙන වීඩියෝ එඩිටින් අතින් කිව්ව සුපිරි වීඩියෝ එඩිටින් ඇප් එක. ඉතින් ඔයා දන්නා මේනකොට එක PC එකට අපිට ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් මට මෙන්න මේ වීඩියෝ එක ගේන්න කියලා ගොඩක් දෙනෙක් මගෙන් කමෙන්ට් දාලා ඉල්ලලා තිබ්බා. ඉතින් මට මේ වීඩියෝ ගේන්න පරක් වුණා. ඉතින් ඒකට සෝරි වෙන්න ඕනේ ඔක්කොම කලින්. ඉතින් මතක් කරනවා මේ වගේ සුපිරි වීඩියෝ ඉස්සරහට ඕනේ නම් channel එක subscribe කරලා අපිත් එක්ක දැම්ම එකතු වෙන්න. එහෙනම් අපි දැන් ටග් ගාලා යන් අපේ වීඩියෝ එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් විශේෂයෙන් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි CapCut PC එකට free download කරගන්නේ. ඒ වගේම කොහොමද PC එකට ඒක අපේ නැත්නම් මේ run කරන PC එකට install කරන්නේ. ඒ වගේම ඒකෙන් ඒක ගැන පොඩි හැදින්වීමක්, ඒ කියන්නේ ඒක ගැන ඒකේ තියෙන interface එක ගැන පොඩි හැදින්වීමකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉස්සරහට මේකේ වීඩියෝස් මම ගේන බලාපොරොත්තු වෙනවා. හරියට කිව්වොත් අර අපි Adobe Photoshop වල playlist එකක් ගෙනාවේ. ඉතින් එන්නේ ඒ වගේ මම මේකත් තාම වීඩියෝ අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝස් බලන්න මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් අපි එහෙනම් දැන් බලමු කොහොමද අපි ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් දැන් බලමු ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා. ඔයා මුලින්ම ඔයාගේ browser එකක් open කරන් ඔයා මෙතන search කරන්න ඕනේ CapCut PC download කියලා. ඉතින් ඔයාලට පුළුවන් මම දැන් search කරනවා බලා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට download කියලා search කරලා මෙන්න මේ වගේ පළවෙනි link එකෙන් ඔයා යන්න ඕනේ ඒගොල්ලන්ගේ website එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ මොකක් හරි website එකකින් බලා ගන්න CapCut for PC කියලා. ඉතින් 381ක් වගේ තමයි වෙන්නේ MB. ඉතින් ඔයාලට පුළුවන් free download කියන තැන එකපාරක් click කරලා මෙන්න මේක ලේසියෙන් ඔයාගේ PC එකට download කරගන්න. ඉතින් ඔය වගේ ආයෙත් තව web page එකකට ඔයා මෙන්න මේ විදිහට එයි. ඉතින් ඔයා එතනින් start download කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් බලාගන්න CapCut එක මෙන්න මේ විදිහට මෙතනින් download වෙනවා. ඉතින් අපි මේක download වුණාට පස්සේ බලමු මේක මොන වගේද කියලා. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට මගේ PC එකට CapCut කියන setup එක download වෙලා තියෙනවා. ඉතින් දැන් අපි යන්න ඕනේ අපේ download list එකට අපේ this PC එකට ගිහිල්ලා. ඉතින් ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ විදිහට CapCut setup එක තියෙනවා. ඉතින් ඔයා උඩ right click කරලා run and list කියන එක උඩ දෙන්න ඕනේ. ඊට ටිකක් වෙලා ගියාට පස්සේ ඔයාලට load වෙලා ආයි yes no කරනවා. ඉතින් එතන yes දෙන්න සමහරට මගේ screen recording එකේ ඒක record වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට ඔන්න ඔය වගේ එකක් එයි. ඉතින් ඔයා එතන ආයි agree කියන එක දීලා එතන start කියන එක හෝ install කියන එක දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔන්න ඔය වගේ සුළු කාලයක් තුල අපිට CapCut install වෙනවා බලා ගන්න. ඉතින් මේක පළවෙනි වතාවට install කරන හින්දා පොඩ්ඩක් slow වෙනවා කම්පියුටර් එකේ. ඒක වැඩි ගණන් ගන්න දෙයක් නෙමෙයි. ඉතින් අපි CapCut පාවිච්චි කරනවා නම් ඔයාගේ PC එකේ තියෙන performance කිව්වොත් අඩුම ගානේ 4GB RAM එකක්වත් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාට හොඳ ඉඩක් තියෙන්න ඕනේ මේක දාගන්න. ඒ කියන්නේ ඉතින් ඒ වගේම ඔයාට ඔයාගේ මේකේ වෙනම ෆයිල් සේව් වෙන තැනක් තියන්නත් ඕනේ. ඉතින් ඒක නම් ඒගොල්ලෝ ඔටෝමැටිකලිම C ෆයිල් එකකින් තෝරගන්නවා. නැත්නම් ඩොකියුමන්ට් වලින් ටෙම් ෆයිල් වගේ හදා ගන්නවා. ඉතින් ඔයාට ඒක නම් මුකුත් කරන්න දෙයක් නැහැ. ඇති වෙයි. ඉතින් ඔන්න ඔය වගේ පොඩි දෙයක් තමයි තියෙන්න අපිට CapCut PC එකට install කරන්න. ඉතින් මේක install කරාට පස්සේ අපිට පුළුවන් අපි TikTok ඒ වගේම YouTube video blog ඔය වගේ ගොඩක් videos edit කරගන්න. ඉතින් මේකේ color grading ඔක්කොම තියෙනවා. ඉතින් ඒකින් අපිට ගොඩක් ලේසි මේක. ඉතින් ඔයා දන්නා මේකට phone එකෙන් TikTok කිව්වොත් වැඩියම edit කරන්නේ මෙන්න මේ CapCut කියන එක. ඉතින් අපිට දැන් තවත් වාසියක් එක්ක අපිට පුළුවන් දැන් PC එකෙන් CapCut download කරන්න. ඉතින් මේක ඇවිල්ලා ගොඩක් කල් ඉතින් මීට කලින් තිබ්බ මේකේ වෙන version එකක්. ඒ කියන්නේ මේ China version එකද කොහොමද මං හිතන්නේ තිබ්බේ. මම ඒක කාලේ download කරලා ඉතින් මම නැවත් මේක මම එකෙන් edit කරේ නෑ. මම නවත්තලා තියාගත්තා මේකේ අපිට දැන් අපිට පාවිච්චි කරන බලන language එකේ වෙනකන්. ඉතින් ඊට පස්සේ මේ ළඟදී තමයි මං හිතන්නේ මතක නෑ මට කොහොම හරි ගිය අවුරුද්දේ තමයි ආවේ. ඉතින් මම ඔයාලට වීඩියෝ කියන පරක් වුණා. ඉතින් ඔන්න ඔය විදිහට start now කියන කුඩ ඔයාලා පාරක් click කරගන්න ඕනේ. ඔයාලට පේනත් එතන start now කියලා එකක් තියෙනවා. ඉතින් මේක ගැන කිව්වම මේ තියෙන අපි මොකක් හරි ක්‍රියේට් කරන ටැබ් එක. ඒ වගේම මෙතනින් පුළුවන් අපිට ප්‍රොජෙක්ට් එකක් අපි වර්ණ ඕපන් කරගත් එකක් ඕපන් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් sign in වෙන්න.
ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ලිස්ට් කරගන්න ඒ වගේ ඕන දෙයක් කරගන්න. ඉතින් මම මෙහෙම තියලා මෙතන ස්ටාර්ට් ක්‍රියේටිං කියන එක දෙනවා අලුත් ප්‍රොජෙක්ට් එකක් හදන්න අපි. ඉතින් ඔන්න ඔය විදිහට එතන දුන්නාට පස්සේ අපිට පුළුවන් හොඳ වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර් එකක තියෙන ටැබ්ස් වගේ කියන්නේ මේකේ තියෙන ඉන්ටර්ෆේස් එක බලා ගන්න. ඉතින් ගොඩක් සුපිරි ඉන්ටර්ෆේස් එකක් කිව්වොත් මම හිතනවා හරි කියලා. ඉතින් අපි වරුම් මේක ගැන එකකින් කතා කරලා. ඉතින් මේ තියෙන්නේ මීඩියා ටැබ් එක, මේ තියෙන ඔඩියෝ ටැබ් එක, එතන තියෙන ටෙක්ස්ට් ටැබ් එක, ස්ටිකර්ස් ටැබ් එක, ඉෆෙක්ට් ටැබ් එක, ට්‍රාන්සිෂන් ටැබ් එක, ෆිල්ටර්ස් ටැබ් එක, ඇඩ්ජස්ට්මන්ට් ටැබ් එක. ඉතින් මෙතනින් අපි බොලිම කතා කරමු මීඩියා ටැබ් එක ගැන. ඉතින් මීඩියා ටැබ් එකෙන් අපිට කරන්න තියෙන්නේ ඔයාගේ මොකක් හරි වීඩියෝ ක්ලිප් ටිකක් මේකට දාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන අර අපි වොන්ඩර්ෂෙයා ෆිල්ම් වල කතා කරා වගේ මෙතන ඩබල් ක්ලික් කරලා ඉන්පුට් කරගන්න ඔයාගේ මොකක් හරි වීඩියෝ ක්ලිප් එක. ඉතින් මෙන්න මෙතනට මම මගේ ඉන්ට්‍රෝ එක දාගන්නවා. ඉතින් අපිට එතන පොඩි ප්‍රිවියු එකකුත් බලාගන්න කියව තියෙනවා මොකක්ද මෙතන එන වීඩියෝ එක කියලා. ඉතින් මේ තියෙන අපේ ටයිම්ලයින් එක ඒක ඔක්කොටම කලින් මතක් කරගන්න ඕනේ මේ ටයිම්ලයින් එක. ඉතින් මේ තියෙන අපේ මොනිටර් එක මෙතනින් තමයි අපිට ඕන වීඩියෝ එකක් බලාගන්න තියෙන්නේ. ඉතින් මෙතන අපිට පුළුවන් සවුන්ඩ් එක බලාගන්න. මයික් එක තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි. ඉතින් අපි දැන් බලමු කොහොමද වීඩියෝ ක්ලිප් එක දාගන්නේ කියලා. මෙන්න මේ විදිහට මේ ප්‍රාස් ලකුණු උඩ ඔයාලට පාරක් ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේක දාගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන ඩ්‍රැග් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන අපේ ටයිම්ලයින් එකේ මේක ඇඩ් වුණා බලාගන්න. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්නන්නේ කොහොමද මේක ටෙස්ට් එකක් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මේ ටෙස්ට් ටැබ් එකට ගිහිල්ලා ඉෆෙක්ට් කියන තැනට ගිහිල්ලා හෝ නැත්නම් මෙන්න මේ ඇඩ් ටෙස්ට් කියන තැනට ගිහිල්ලා මේ ප්ලස් ලකුණු උඩ පාරක් ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය තැනට මෙන්න මේ වගේ ටැබ් එකේ දාගන්න. ඉතින් මම මෙන්න මේක මෙතනින් තියලා මෙන්න මේක මෙතනට මෙහෙම ඇදන් ගිහිල්ලා අපේ දාගන්න ඕන නම මොකක් හරි එකක් දාගන්නවා මම මෙතනට නිකන් මෙතන නිකන් මගේ channel එක තියනවා. ඉතින් ඔන්න ඔය විදිහට මම ටයිප් කරගත්තා. ඉතින් ඔයාලා මෙතනින් මම මොකක් හරි එකක් ටයිප් කරලා ඒකට කලර් එකක් දෙනවා නම් මෙන්න මෙතන මේ කලර් කියන ටැබ් එක උඩ එකපාරක් ක්ලික් කරලා කලර් එකක් දෙන්න. ඔයාලා පින්නන්න. ඉතින් ඔන්න ඔය විදිහට අපි කලර් එකක් දුන්නා. ඊට පස්සේ ඔයාලා මෙතන ස්ටයිල් දීලා බලන්න. ගොඩක් ක්ලාසික ස්ටයිල් තියෙනවා. මම ඉතින් මෙන්න මේවා ඩක් ගාලා කියාගෙන යන්න මේව නම් ගොඩක් මේන් දේවල් නෙමෙයි. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් ටෙස්ට් ඉෆෙක්ට් වගේ ප්‍රීසෙට් එක ස්ටයිල් එක මෙන්න මේ වගේ මාරු කරගන්න හැකියාව තියෙන එකත් සුපිරිම සුපිරි ෆීචර් එකක්. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් අපි කැමති විදිහකට දාගන්න. ඉතින් මෙතන නම් තියෙන ටෙස්ට් හරි ටෙස්ට් එක ගැන පොඩ්ඩක් එඩිට් කරගන්න. ඉතින් මම මේක ගැන වෙනම වීඩියෝ එකක් ගේන්න. ඉතින් අපිට ස්ටිකර්ස් දාන්න ඔයාලට පුළුවන් ඔයාගේ නෙට්වර්ක් PC එක ඔන් කරලා තියෙන වෙලාවක ඔයා බලන්න. ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මේනෝ නෙට්වර්ක් මේ අන්කනෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ට්‍රාන්සිෂන් කියන ටැබ් එකට ගිහලා ඒකේ දින ට්‍රාන්සිෂන් ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න, ෆිල්ටර්ස් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ඇඩ්ජස්ට්මන්ට් වල නම් ඉතින් හිතර දෙයක් නැහැ. ඔයාලට පුළුවන් මේ විදිහට මෙතනින් ඇඩ්ජස්ට්මන්ට් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් අපිට පුළුවන් අපි කැමති විදිහකට අපේ වීඩියෝ එක කලර් ග්‍රේඩින් උනත් කරගන්න මේ ඔයාලට පේනවා ඇති. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් අපේ PC එකට CapCut ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මේක ඉස්සරහට වීඩියෝස් කියනවා මේකට වෙනම ප්ලේලිස්ට් එකක් හදලා හරියට කිව්වොත් වොන්ඩර්ෂෙයා ෆිල්මෝරා නැත්නම් ෆොටෝෂොප් වගේ. ඉතින් දැන් තියෙනවා ෆෝන් එකකින් වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරගන්නවා වගේ කියන්නේ වීඩියෝ සේව් කරගන්නවා වගේ මෙන්න මෙතන මේ එක්ස්පෝර්ට් ලකුණු උඩ පාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාලා බලන්න මෙතන වගේ ක්වොලිටි එක මෙන්න මෙතනින් දෙන්න. අපිට ඉතින් මෙතන 4K height rate එකකුණක් දෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆෝන් එක හෝ PC එක උනනම් ඔයාලට පුළුවන් 4K දෙන්න. ඉතින් සුළු කාලයක් තුළ අපිට පුළුවන් මේක අපේ PC එකට සේව් කරගන්න. ඉතින් ෆෝමැට් එක MP3 දුන්නා. ඉතින් අපි දැන් මේක එක්ස්පෝර්ට් කරමු. අපි එක්ස්පෝර්ට් වුණාට පස්සේ බලමු මේක මොන වගේද කියලා. වීඩියෝ එක ක්වොලිටි එක අපි බලමු. ඉතින් ඔන්න මෙතනදී ඔන්න ඔය විදිහ හොඳ කාලයක් පොඩි වෙලාවක් තුල අපිට පුළුවන් මේක ටග් ගාලා අපේ PC එකට සේව් වෙනවා බලා ගන්න. ඉතින් ඔයාගේ PC එක performance හොඳයි නම් ඔයාගේ සේව් වෙන එක ගොඩක් හොඳට වෙයි. ඒ කියන්නේ 4K දුන්නොත් හොඳටම සේව් වෙනවා. ඉගෙන හොඳ quality එකකින් සේව් වෙන. ඉතින් ඒක ඔයාලට ගොඩක් හොඳ ෆීචර් එකක් වෙයි. ඒකත් මම හිතන විදිහට අපිට 4K සේව් කරනකොට අඩුම ගානේ 8GB RAM එකක්වත් ඕනි කියලා මම හිතනවා. ඉතින් මම නම් හිතන්නේ ඔයාලට මේකත් හොඳ ෆීචර් එකක්.
ඉතින් ඔන්න විදිහට මෙතන එක්ස්පර්ට් කියලා දිනවා. ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් ඕපන් ෆෝල්ඩර් එක බලා ගන්න මෙතන. ඊට පස්සේ අපිට පුළුවන් බලා ගන්න අපි මේක සේව් කරගත්ත එක. අපි බලමු මේක 4K හොඳ ක්වොලිටි එකකින් මේක වෙලාද කියලා. මේ තියෙන්නේ එන්න මේක. ඒවට වෙන සුපිරිම ක්වොලිටියක් තියෙනවා මේක දැන් නම්. ඔය විදියට වීඩියෝ එක හොඳටම නැත්නම් හොඳ ක්වොලිටි එකට එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. ඉතින් අදට වීඩියෝ ඉවරයි. ඉතින් මතක් කරනවා channel එක තාම subscribe කරන්න නැත්නම් channel එක පළවෙනි රතු පාට subscribe button එක click කරලා දැම්ම subscribe කරන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහට ගේනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝත් හොඳ වීඩියෝක් වෙන්නේ නැති කියලා. ඔයාලට මම මේ දවස්වල ගෙනාවේ හොඳ වීඩියෝ ටිකක්. Photoshop videos ගෙනාවා, Foundation Filmora videos ගෙනාවා. ඉතින් color grading කරන videos ගෙනාවා. ඉතින් මේකත් හොඳ අපේ වීඩියෝ එඩිට් කරන්න පුළුවන් software එකක් කියලා මම හිතනවා. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අපි නැවතත් CapCut වීඩියෝ එකකින් මොකක් හරි අලුත් තාක්ෂණය පිළිබඳ තියෙන වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.